Hi travelers! ඔන්න මේ පාර අපිට අපේ සිංහල හින්දු අලුත් අවුරුද්ද සතුටින් සාමකාමීව සමරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වුණත් තවමත් අපේ ලංකාවේ කොරෝනා උදුරු තීර නිසා මේ අලුත් අවුරුද්ද අපිට සමරන්න වෙලා තියෙන්නේ ආරක්ෂාකාරී ක්‍රියාපිළිවෙත් අනුගමනය කරද්දී. නමුත් අපේ අලුත් අවුරුද්ද පවුලේ සමත් සමග එකට එක්වී සතුට සාමීචයෙන් සමරමු. ඒ වගේම ඔබ සියලු දෙනාටම නිදුක් නිරෝගී සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.